everyone, මම හේෂන් කත්තිරාරච්චි 2021 අවුරුද්දේ මම කරන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මම හිතුවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන, ඔයාලා මේ දවස් ටිකේ වැඩිපුර කතා වෙන මාතෘකාවක් ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එකේ thumbnail එකේ තිබ්බ විදිහටම අද මම කතා කරන්නේ ඔයාලට ගෙදර ඉඳන්ම කරන්න පුළුවන් online business ideas 5ක් ගැන. ඉතින් මේ business ideas ඔයා හරියට කරගත්තොත් ඔයාට හොඳ ආදායමකට යන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. අංක 1 YouTube channel එකක් පටන් ගන්න. YouTube channel එකක් කියලා කියන්නේ අද වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක් කරන බොහොම හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රමයක්. හොඳ subscribers ප්‍රමාණයක් එක්කලා YouTube channel එකක් තියෙනවා නම් ඔයාට affiliate marketing වලින් එහෙම නැත්නම් sponsored videos වලින් එහෙම නැත්නම් සරලවම කියනවා නම් Google AdSense වලින් ඔයාට හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉතින් මේ YouTube channel එකක් පටන් ගන්න කියන එක මම මුලටම ඔයගලන්ට කියන්නේ මේ වෙනකොට 2020න් පස්සේ 2020 පටන් ගත්ත කොරෝනා වලින් පස්සේ ලංකාවේ ඉන්ටර්නෙට් යූස් කරන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ඒත් එක්කම YouTube videos බලන ප්‍රමාණයත් වැඩි වෙලා තියෙනවා. ඉතින් YouTube videos බලන ප්‍රමාණය වැඩි වෙනවා කියලා කියන්නේ එක YouTube channel එකකට සාමාන්‍යයෙන් කලින් තිබ්බට වඩා වැඩි views ප්‍රමාණයක් ගන්න පුළුවන් වෙනවා කියන එක. ඔයාට හොඳ content එකක් create කරන්න පුළුවන් නම් ඒ වගේම ඔයාට හොඳ අදහසක් තියෙනවා නම් ඔයාට සරලව පොඩියට ඒ අදහස වෙන කෙනෙකුට දෙන්න හැකියාව තියෙනවා නම් ඔයාට හොඳම දේ තමයි YouTube channel එකක් පටන් ගන්න එක. ඉතින් ඒ වගේම තමයි තව වැදගත්ම දෙයක් තියෙනවා 2021 අවුරුද්දේ ඉඳන් ශ්‍රී ලංකාවට YouTube monetization enable කරලා තියෙන්නේ. ඒ කියන්නේ ශ්‍රී ලංකාව ඉඳලම කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට සල්ලි හම්බ ගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා country එක දාලම ඔයාට YouTube channel එක සල්ලි හම්බ ගන්න පුළුවන්. එතකොට ඔයාලා කල්පනා කරයි කලින් එතකොට ads දාපු අය කොහොමද YouTube එකෙන් සල්ලි හෙව්වේ? ඒගොල්ලෝ ශ්‍රී ලංකා කියලා නෙමෙයිද දාලා තියෙන්නේ කියලා. කලින් අපිට ශ්‍රී ලංකාවට YouTube monetization enable කරලා තිබුණේ නැහැ. ඉතින් ඒකට අපිට සරල options කීපයක් තමයි තිබ්බේ. එක option එකක් තමයි අපිට YouTube multi channel network එකකට අපේ channel එක සම්බන්ධ කරලා ඒකේ මාර්ගයෙන් ඔයගලන්ට YouTube එකට monetization enable කරගන්න. හැබැයි ඒකේ තිබ්බ අවාසියක් ඒක ඒගොල්ලන්ට 100 ගාණක් අපි දෙන්න ඕනේ. අපි හම්බ කරන revenue එකෙන් 100ට මට හරියටම දන්නේ නැහැ මම කොච්චරද කියලා 100 ගාණක් අපි ඒගොල්ලන්ට දෙන්න ඕනේ. ඒ වගේම තමයි තව ක්‍රමයක් තිබ්බා. ඒක ටිකක් හොර ක්‍රමයක්. ඒකට ඇත්තටම අපි country එක පොඩ්ඩක් මාරු කරලා YouTube monetization enable කරගන්නවා කිව්වොත් හරියටම හරි. ඉතින් හැබැයි ඒක ටිකක් risk එකක් තියෙන වැඩක්. හැබැයි දැන් ඔයාලට බය වෙන දෙයක් නැහැ. ලංකාවට YouTube monetization enable කරලා තියෙන්නේ. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට ලංකාවේ ඔයාගේ bank account එකටම සල්ලි ගෙන්න ගන්න පුළුවන් Google AdSense හරහා. ඉතින් මම හිතනවා ගෙදර ඉන්න කෙනෙක් නම් ඔයා එහෙම නැත්නම් ඔයා අලුතෙන් business එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාට දවසකට පැය 2-3ක් මේ වෙනුවෙන් වෙන් කරන්න පුළුවන් නම් හොඳ අදහසක් තියෙනවා නම් හොඳ content එකක් create කරන්න හැකියාව තියෙනවා නම් ඔයාට හොඳම platform එක තමයි YouTube කියලා කියන්නේ. ඒ වගේම YouTube වල subscribersලා ප්‍රමාණය වැඩි වෙලා ඔයා ටිකක් ජනප්‍රිය වෙනකොට ඔයාට තව revenue models හදා ගන්න පුළුවන් වෙයි. t-shirt පිකුන් එක, caps පිකුන් එක ඔයගොල්ලෝ දැනටමත් දන්නවා මේ YouTubersලා ගොඩක් අය මේ දේවල් කරනවා. ලංකාවේ YouTubersලා පවා මේ දේවල් වලට ඔයගලන්ට පෙළඹෙන්න පුළුවන් YouTube channel එකක් හරියට කරගෙන ගියොත් මුදල් එන විදිහට YouTube channel එකක් කරගන්න පුළුවන්. හැබැයි ටික දවසක් මහන්සි වෙන්න වෙනවා. ඒකට උවමනාවෙන් වැඩ කරොත් ඔයාලට පුළුවන් හොඳ ආදායමකට යන්න. අංක 2 Fiverr. Fiverr කියලා කියන්නේ අද වෙනකොට ලංකාවේ ගොඩක්ම කතා වෙන මාතෘකාවක්. online සල්ලි හොයනවා කියපු ගමන් Fiverr කියන නම අනිවාර්යෙන් එතන තියෙනවා. ඉතින් Fiverr කියලා කියන්නේ ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරනවා නම් එහෙම නැත්නම් ඔයාට ස්කිල් එකක් තියෙනවා නම් ඒ ස්කිල් එක විකුණලා අපිට සල්ලි හම්බ කරන්න පුළුවන් platform එකක්. ඉතින් මේකෙදී ගොඩක් ලංකාවයාගේ ඔළුවට ගිහිල්ලා තියෙනවා බොරු මතයක් Fiverr කරන්න නම් අනිවාර්යෙන් graphic designing දැනගන්න ඕනි කියලා. එහෙම නැහැ. graphic designing කියලා කියන්නේ Fiverr වල තියෙන එක කැටගරි එකක් විතරයි. ඔයාට graphic designing, video editing මොනවාම හරි
ස්කිල් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක Fiverr එකේ ගිහිල්ලා ඔයාගේ ස්කිල් එක සෙල් කරන්න. ඔයාගේ ස්කිල් එකට ගැළපෙන වටිනාකමක් දීලා ඔයාට මුදල් හම්බ කරන්න පුළුවන් සර්විස් එකක් ලබා දීලා. ඉතින් මම හිතන්නේ ඔයාට ස්කිල් එකක් තියෙනවා නම් ඒ ස්කිල් එක ඔයාට හොඳට පාවිච්චි කරලා යම්කිසි කෙනෙකුට හොඳ සර්විස් එකක් දෙන්න හැකියාව තියෙනවා නම් ඔයාට Fiverr කියන platform එක ඉතාම හොඳින් පාවිච්චි කරන්න පුළුවන්. මම Fiverr ට join වෙන්න ඔයා කැමති නම් මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ගිහිල්ලා Google එකේ search කරලා වුණත් තියන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ලංකාවේ අදටත් මේ දැනුත් ඔයා මේ වීඩියෝ එක බලන අවස්ථාවේදීත් ලංකාවේ Fiverr වලින් හොඳට හම්බ කරන අය ඉන්නවා. ලක්ෂ ගණන් සල්ලි හොයන අය ඉන්නවා. ඉතින් ඔයාට ඔයාගේ ස්කිල් එකක් තියෙනවා නම් ඒ ස්කිල් එක හරියට ඩෙවලොප් කරගෙන යම්කිසි කෙනෙකුට සර්විස් එකක් දෙන්න පුළුවන් මට්ටමට වෙනකම් ඔයාගේ ස්කිල් එක ඩෙවලොප් කරගන්න පුළුවන් නම් ඊට පස්සේ ඔයාට පුළුවන් Fiverr වලට ඇවිල්ලා ඔයාගේ ස්කිල් එක විකුණලා ඒකට ගැළපෙන ඒකට හරියන වටිනාකමක් අරගන්න හොඳ ඌමනාවෙන් ඔයා වැඩ කරොත් ඔයාට ගොඩ යන්න පුළුවන්. අංක 3 Dropshipping. Dropshipping කියලා කියන්නේ ඔන්ලයින් සල්ලි හොයන්න කියලා කියපු ගමන් ගොඩක් අය කියන දෙයක් තමයි Dropshipping කියලා කියන්නේ. Dropshipping කියලා කියන්නේ අද වෙනකොට ලංකාවේ වගේම ගොඩක් ලෝකයේ ගොඩක් දෙනෙකුත් සල්ලි හම්බ කරන හොඳ ක්‍රමවේදයක්. ඉතින් මේ Dropshipping කියන දේ විවිධ කැටගරිස් වලට අපිට වෙන් කරන්න පුළුවන්. සමහර අය කරනවා eBay එකේ Dropshipping කරනවා, සමහර අය වෙන වෙන sites වල Dropshipping කරනවා. හැබැයි Dropshipping කියන එක මීට වඩා ගොඩක් ඉගෙනගෙන කරනවා නම් ගොඩක් හොඳයි. මොකද මේකේ අපි සැලකිලිමත් වෙන්න ඕනේ දේවල් කීපයක් තියෙනවා. ඉතින් YouTube එකේ සමහර YouTube channels තියෙනවා. මම mention කරන්න යන්නේ නැහැ. ඔයාට හොයලා බැලුවොත් ඔයාට හොයාගන්න පුළුවන්. හොඳට Dropshipping ගැන ඉගෙන ගන්න පුළුවන් sites ඒ වගේම YouTube channels මොනවද තියෙන්නේ. දැන් ආයතන වලුත් විවිධ ආයතන වලුත් Dropshipping ගැන කියලා දෙනවා. Dropshipping කියලා කියන්නේ තද වෙනකොට හොඳට මුදල් හම්බ කරන්න පුළුවන් ක්‍රමයක්. අංක 4. අංක 4 තමයි online store එක. online store එකක් කියලා කිව්වහම ඔයගොල්ලෝ හිතයි කියලා website එකක් කරාම යන්න ඕනි කියලා. නෑ එහෙම අවස්ථාවක් නෑ. online store එකක් අපිට Facebook page එකක් කරා වුණත් දැන් යන්න පුළුවන් හැකියාව තියෙනවා. Facebook කරාත් අපිට දීලා තියෙනවා shop facility එක. ඉතින් ඒකෙදි අපිට අපේ product එක display කරලා අපේ product එක Facebook කරාම sell කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක ගොඩක් වටිනවා. ඔයාට වෙබ්සයිට් එකකටම යනවා නම් වෙබ්සයිට් එකක් හදනවා නම් ගොඩක් හොඳයි. කස්ටමර්ස්ලා ඔයා ගැන විශ්වාස කරනවා. ඔයාට හොඳ වෙබ්සයිට් එකක් තියෙනවා නම්. හැබැයි ඔයාට වෙබ්සයිට් එකට යන්න අමාරුයි නම් social media platforms පාවිච්චි කරන එක තමයි හොඳම දේ. ඒක හරියට plan එකක් ඇතුව කරනවා නම් ඔයාට online store එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව කරන්න පුළුවන්. ඔයා හරි product එකක් තෝරගෙන ඔයාගේම කියලා brand එකකින් social media හරහා ඔයාගේ store එකක් හදලා ඒක sell කරන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඒකත් මේ දවස්වල හොඳ trend එකක්. මොකද මිනිස්සු බඩමුට්ටු ගන්න ඇවිදින්න වැඩි මේ දවස්වල කැමති නැහැ. ඉතින් ගොඩක් අය online buy කරන්න. එහෙම නැත්නම් online store එකකින් වෙලදී ගන්න ගොඩක් අය පෙළඹෙනවා. ඉතින් ඒක මම හිතනවා ඔයගලන්ට හොඳ revenue එකකට යන්න පුළුවන් ක්‍රමයක් කියලා. අංක 5 blog එකක් ලියන්න. blog එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් ලියන්න කරන්න අකමැතිම වැඩක් තමයි blog එකක් කියලා කියන්නේ. හැබැයි මේක හොඳ revenue එකක් එන වැඩක් blog එකක් කියලා කියන්නේ. ඔයාට හොඳ articles ලියන්න පුළුවන් නම් ඒ කියන්නේ මිනිස්සුන්ගේ හිත ඇද ගන්න විදිහට ලියන්න පුළුවන් නම් ඔයාට පුළුවන් blog එකක් පටන් ගන්න. ඒකටත් ඉතින් website එකක් තියෙනවා නම් හොඳයි. හැබැයි ඔයාට website එකකට ලොකුවට වියදම් කරන්න බැරි නම් options කීපයක්ම තියෙනවා. blogger තියෙනවා. එහෙම නැත්නම් WordPress එකට ගිහිල්ලා ඔයගලන්ගේම කියලා blog එකක් free හදා ගන්න පුළුවන්. ඒ ගැන blog එකක් කරන විදිය ගැන දැනගන්න ඕන නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මම කියලා දෙන්නම් කොහොමද blog එකක් හරියට හදාගන්නේ කොයි විදියටද එතකොට ඒක මේන්ටේන් කරන්න ඕනි කියලා. මේ blog එකක් කරන එකේ තියෙන එක අවාසියක් තමයි blog එකකට ඔයාට revenue එකක් ගන්න නම් ඔයාට ටික කාලයක් යනවා. මේකට ටික කාලයක් යන්නේ මොකද ඔයාගේ blog එක ගැන කවුරුත් දන්නේ නැහැ. ඔයාගේ blog එක ගැන මිනිස්සුන්ට දැනගන්න, ඒ වගේම ඔයාගේ blog එක වටා මිනිස්සුන්ව හොඳ crowd එකක් එකතු කරගන්න ටික කාලයක් යනවා. ඉතින් ඔයාට උත්සාහය අතාරින්න නැතුව ඔයා වැඩේ කරගෙන ගියොත් හොඳ ආදායමකට යන්න පුළුවන්. blog එකක් කියලා blog එකකින් හොඳ ආදායමකට යන්න පුළුවන්. Google AdSense, affiliate marketing, ඒ වගේ sponsored ads play කරලා ඒ වගේ ගොඩක් ලොකු දේවල් වලට යන්න පුළුවන්.
අදටත් ලංකාවේ බ්ලොග් කරන අය ගොඩක් ඉන්නවා. ඉතින් මෙන්න මේ බිස්නස් අයිඩියාස් පහ ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයාට ගැළපෙන, ඔයාට හොඳයි කියලා හිතෙන, ඔයාට පහසුවෙන්ම කරන්න පුළුවන් කියලා හිතන බිස්නස් අයිඩියා එකක් අරගෙන ඒකට හොඳ ප්ලෑන් එකක් හදලා හොඳට මහන්සි වෙලා වැඩේ කරගෙන ගියොත් ඔයාට හොඳ රෙවෙනියු එකකට යන්න පුළුවන්. ඒ වගේම තමයි හැමෝටම කියන්න ඕනේ මේ දවස්වල ගොඩක් අය හොයනවා නිකන් ඉඳලා සල්ලි හොයන්නේ කොහොමද කියලා. හැම දෙනාටම කියන්න ඕනේ නිකන් ඉඳලා සල්ලි හොයන්න බෑ. සල්ලි හොයන්න නම් මහන්සි වෙන්න ඕනේ. මේ දේවලුත් මේ මං කියපු online business ideas පහත් පාට හරියට කරගන්න නම් ඔයාලට ටිකක් මහන්සි වෙන්න වෙනවා. ඒ වෙනුවෙන් කැප වෙන්න වෙනවා. ඉස්සෙල්ලාම ඔයා ඉස්සෙල්ලාම තෝරගන්න මේ business ideas පහෙන් ඔයා මොකද්ද කරන්නේ? ඔයාට වැඩිපුරම ගැලපෙන්නේ මොකද්ද කියලා. ඊට පස්සේ ඒක තෝරගෙන ඔයාට හරියන නමක් brand එකක් හදාගෙන ඒකට හරියට plan එකක් හදාගන්න. මාස 3කට හරි 6කට හරි එහෙම plan එකක් හදලා ඒ plan එකේ විදිහට වැඩ කරන්න. හරියට plan එකක් හදාගෙන ඒ plan එකේ විදිහට වැඩ කරොත් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඔයා අමතර ආදායමක් හොයනවා නම් එහෙම නැත්නම් ඔයා ගෙදර ඉඳන් සල්ලි හොයන ක්‍රමයක් හොයනවා නම් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. business ideas තියෙන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වගේම තව කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන අදහස් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මම මේ හැම දෙයක්ම කියවනවා. ඒ වගේම ඔයා දන්න මේ වීඩියෝ එකේ කියවුණු නැති ඔයා දන්න බිස්නස් අයිඩියා එකක් තියෙනවා නම් ඒකත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එතකොට තව අයට මේ ගැන දැනගන්න පුළුවන් වෙයි. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න හේෂන් කත්‍රියාරච්චි YouTube channel එකත් එක්කලා මේ අවුරුද්දේදී මම බලාපොරොත්තු වෙනවා දිගටම ඔයගලන්ට වීඩියෝස් දාන්න. එහෙනම් තවත් දවසක මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු.